පොඩි අප්පගේ දැන් පාර නෑ ඒක නෙමෙයි, මේ උඹ එක වසරේ දෙක වසරේ පොඩි ළමයා යනකොට උන්ගේ අම්මලා බලන්න යනවනේ ඉස්කෝලේ ගාවට. කවුද කියන්නේ? අද ගියේ මොන ඉස්කෝලේද? නින්දාන ඉස්කෝලේ ගාවේ. කවුද කියන්නේ? අපි දැක්කනේ. ආ ඔබ අර ගියේ බයික් එකේ. ආ ඊයා මෙලෝ රහක් නෑ. හොඳ එක වසරේ දෙක වසරේ පොඩි ළමයින්ගේ අම්මලා බලන්න ඉස්කෝලේ ගාවට යන්නේ. කෑ ගහන්න එපා කියන්න එපා මට එහෙම ඒ පාර වවච්චාන. ඉතින් ඒව බෑනේ, එහෙම කරන්න බෑනේ. ඔය පොඩි උන්ගේ අම්මලා උඹත් අනේ මං පොඩි උන්ට සීනි බෝල අරන් දීලා අම්මලා ටෝක් කරගන්න නේ. එහෙම කරන්න නැතුව බෑනේ මේ වයසේ. උසත් නෑ කොට කැරියා. මේ උඹ දැන් ලයිව් එකේ 77ක් අහන් ඉන්නේ හොඳ මේ කතාව. කවන්නේ නෑනේ. ඒ අවුලක් නෑ. මේ ගාල්ලේ බටපොළ නින්දානේ ඉන්න අමිල හොඳේ මූ 2003 නන්දලා පස්සේ යනවා කොට කරියා. විජිස්සර්ලාගෙන් පන්ති ගියා කලින් මූ මං හිතන්නේ අම්බලන්ගොඩ. ඔව් ලෝකන්නේ මං ගැන හැමදේම දන්න ඕනේ බා. අපි දන්නවා. උඹ පිට වෙන වරෙන් එතකොට මං කියන්න කවුද කියලා. ආ හා ඊට බා එන්න. ආ වරෙන්කෝ.